ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුළින් විකාශය කිරීමට ප්‍රචාරය කිරීමට ධර්මදානය සිදු කිරීම සඳහා අලව්ව අග්බෝව විහාරගල දම්සෙවනෙහි පදිංචි විශ්‍රාමලත් පාඨශාලාචාරිණී කුසුමා ලියනගේ මහත්මිය ජානකී දියණිය චින්තක සහ චන්දන හේවගේ යන පුතණුවන් විසින් මෙම උතුම් වූ ධර්මදේශනය සඳහා දායකත්වය දරා තිබෙනවා. උතුම් වූ ධර්මදානයන්ගෙන් ජනිත වන්නා වූ මහා පුණ්‍ය ශක්තියෙන් ආදරණීය ස්වාමි පුරුෂයා හා දරුවන්ගේ ආදරණීය පියාණන් වන මීට වසර 9කට පෙර එනම් 2012 වර්ෂයේ නොවැම්බර් මාස 8 වන දින පරලෝසපත් වූ සාමවිනිසුරු ධම්මසේන හේවගේ මහත්මයාගේ ගුණානුස්මරණය වෙනුවෙන් පැවැත්වෙන මෙම සදහම් ධර්මදේශනයෙන් ජනිත වන පුණ්‍ය ශක්තියෙන් එතුමන්ගේ භවගාමී ජීවිතය සුවපත් වේවා. ධර්ම මාර්ගය නිවැරදිව අවබෝධ කර දෙන ගෞරවනීය දේශකයාණන් වහන්සේ වන පූජ්‍යපාද මීමුරේ ධම්මවංශ ස්වාමින් වහන්සේටත් නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී මේ භවයේදීම නිර්වාණ මාර්ගය පූර්ණය වේවා. දෙපාර්ශවයේම මියගිය දෙමාපියන්ටත් වර්ග පරම්පරාගත පරලෝ සැපත් සියලු ඥාතීහුද මේ පින් අත්පත් කර ගැනීමෙන් ඔවුන්ගේ භවගාමී ජීවිතය සුවපත් වේවා. සුජීවත්ව සිටින මෑණියන් ඇතුළු දෙපාර්ශවයේම සියලුම සහෝදර සහෝදරියන්ටත් දුවා දරුවන්ටත් මුණුබුරු මිනිබිරියන්ටත් මේ මොහොතේ ධර්ම ශ්‍රවණය කරන පින්වත් සැමටත් උතුම් තථාගත ධර්මය අවබෝධ කරගෙන නිවී සැනසෙත්වා කර්මක්ෂය කරත්වා කියා බලාපොරොත්තු වෙනවා. එසේම වෙත්වා කියා ආශිර්වාද කරනවා. නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ ඒතං අභික්ඛන්ත දස්සාවි අතිපඤ්ඤේන ආගමං කතං ලෝකං අවික්ඛන්තං පච්මචු රාජා නපස්සති තී. මෙම ධර්මානුශාසනාව සම්බන්ධ සදහැබර අනුග්‍රහක දායකත්වයේ දරන්නා වූ බෞතුන් ප්‍රමුඛ මේ මොහොතේ අපට සවන් දෙන්නා වූ සදහැබර පින්වතුනි, ස්වාමින් වහන්සේ කැමැති පරිදි දේශනාවක් යනුවෙන් හන්කොට ස්කන්ධ පංචකයේ ශුන්‍යතාවය සහ කර්මක්ෂය කිරීමේ කර්මය පහදා දෙන්න කියලා ලියලා තියෙනවා. එතකොට එය පැහැදිලි කිරීම මුල් කොටගත් දේශනාවක් තමයි කැමැති පරිදි ගන්න වෙලා තිබෙන්නේ. අදාළ දේ සඳහන් වෙලා තිබෙන තැන් කීප පොලක් තිබෙනවා. ශුන්‍ය ලෝක සූත්‍රය කියලා වෙනම තියෙනවා. තව ඒ වගේ ශූන්‍ය පදේ තියෙන තැන් තියෙනවා. දැන් ස්කන්ධ පංචකයේ ශූන්‍යත්වයනේ. නමුත් මේ ශූන්‍යත්වයට ළඟා වෙන්න හරි බාධක තියෙනවා මේ රටේ. හේතුව තථාගතයන් වහන්සේ දැකවදාලා ඇසින් දකින ශූන්‍යත්වයක් වෙනුවට තමන්ගේ ඇසින් විද්‍යාව ඇසින් ශූන්‍යත්වය බලන්න හදනවා. මේ රටේ පවතින අය අදහස්. අන්න ඒ නිසා තමයි මේ තථාගත දේශනාවක් වෙන දෙයක් නිරවුල්ව වටහා ගැනීමේ අවශ්‍යතාවය තිබෙන්නේ. එතකොට මෙහි සඳහන් පරිදි ස්කන්ධ පංචකයේ ශූන්‍යත්වය කියලාත් මේකේ තියෙනවා හැබැයි. නමුත් අර ලෝකයක් ශූන්‍ය කරන සමහර අය. පඨවි ආපෝ තේජෝ වායු හතරට බෙදලා ඊට එහා මොකවත් නැහැ ශක්තියක් කියලා. මූලද්‍රව්‍ය වලට බෙදලා මූලද්‍රව්‍යයට එහා ශක්ති විශේෂයක් විතරයි. ශක්ති විශේෂයෙන් ද්‍රව්‍ය මැවෙනවා. මැවිලා ශක්ති විශේෂයට යනවා. එතකොට ද්‍රව්‍ය වශයෙන් දෙයක් පවතින්නේ නැහැ. ලෝකේ ද්‍රව්‍යයන්ගෙන් ශූන්‍යයි. බැලුවම හරි. නමුත් ඒ ස්කන්ධ ලෝකේ නෙමෙයි. ඒ වගේම විද්‍යානුකූලව නොවන චාතු මහා භූතික වචනෙන් ගත්තාමත්
නම් යදුවට අන්තිමට සතර මහා භූත විතරයි ද්‍රව්‍ය නැහැ. එතකොටත් ශූන්‍යයි. මේ හිතලා හදලා බලන දේ ආදී. නමුත් ඔය ශූන්‍යත්වය නෙමෙයි අපට අවශ්‍ය වෙන්නේ. සසර දුකින් මිදීම සඳහා භාවිතා කළ යුතු ශූන්‍යත්වය. ඇතැම් හු කල්පනා කරනවා මේ බුදුන් වහන්සේ වදාළ නිවීමත් ශූන්‍ය දෙයක් කියලා. එතකොට මේ පැත්තට යන්න බය වෙනවා. ශූන්‍යයි කිය මොකෝ අශූන්‍යයි කියන එකේ තේරුම 0 නැත්නම් නෝට් බිඳුව මොකුත් නැහැ කියලානේ. ඉඳලා ශූන්‍ය කියන්නේ 0 හරි බිඳුවයි කියලා අරන් බලන්න පටන් ගන්න නැතුව සවන් දෙන්න. මේක ඉතින් ගාථා 4යි තියෙන්නේ. ඒ ගාථා 4න් අදාළ පුද්ගලයා කියපු දේ කියලා අපි අපිට අදාළ තැනට යමු. මෙහෙමයි තියෙන්නේ. දාහං සක්ක අපුච්චිස්සං නමේ ව්‍යාකාශ චක්කුමා. මට පුළුවන් වුණා දෙසරයක් විමසන්න. ඒ වුණාට චක්කුමා නැත්තම් බුදුරජාණන් වහන්සේ निराකරණය කරලා දුන්නේ නැහැ. යව තත්‍යංච දේවීසි ව්‍යාකරෝති මේ සුතං. ඒ වුණාට තුන්වෙනි වතාවටත් විමසුවොත් මේ निराකරණය විසඳා දීම දේවීසින් වහන්සේවත් බුදුන් වහන්සේ විසින් කරනවායි කියලා මම අහලා තියෙනවා. බුදුන් වහන්සේ සම්බන්ධ කතාවේ පළවෙනිවත් දෙවෙනිවත් තුන්වෙනිවත් කියලා පෙන්නනවානේ. ඊට එහා බුදුන් වදාළ දේවල් බුදුන් කළ දේවල් බුදුන්ගේ නියමයන් ඉටු නොකොළොත් හිත සස්කඩ පැසෙන කතාවක් බුදුරු සම්බන්ධයෙන් එහෙම තිබෙනවානේ. අනතුරුව අයං ලෝකෝ පරලෝකෝ පරලෝකෝ බ්‍රහ්මලෝකෝ සදේවකෝ. මෙලොව පරලොව බඹලොව දෙවියන් සහිත ලෝක ගොඩක්ව තියෙන්නේ. දිට්ඨින් තේ නව ජානන්ති ගෞතමස්ය අසස්සිනෝ. ගෞතම අසස්සින් වහන්සේගේ දැක්ම දිට්ඨින් කියන්නේ එතන දෘෂ්ටිය නෙමෙයි. දර්ශනය දන්නේ නැතිලු නජානන්ති. ඔවුන් දර්ශනය දන්නේ නැහැ. ඔය ඉතින් උන්වහන්සේගේ දර්ශනය දන්නවා නම් ඉහාත්ම වශයෙන් නිවිලා සැනසෙන හැරුණාම මේ පරලෝක හරි දිව්‍ය ලෝකේ හරි බ්‍රහ්ම ලෝකේ හරි යන්නේ නැහනේ. ඔවුන්ට ඒක අහුවෙලා නැහැ. ඒතන් අභික්කන්ත දස්සාවී. අවිස්කාන්ත දර්ශනයක්. ඒ කියන්නේ දකින්ට ප්‍රිය. උන්වහන්සේගේ අර නික්ලේශී ස්වභාවය තුළ කෙනෙකුට ප්‍රියශීලී ස්වභාවය තුළ අභික්කාන්ත නැත්තම් මනස්කාන්ත දර්ශන ප්‍රිය බවක් තියෙන්න පුළුවන්. අති පඤ්ඤේන ආගමං. ප්‍රශ්නයක් තැන හින්දා යාවේ. ප්‍රශ්නේ තමයි කතං ලෝකං අවෙක්කන්ස්තං. කොහොම ලෝකේ බලන කෙනාද? මච්චු රාජාන පස්සති මාර්යා දකින්නේ නැත්තේ. අන්න ලෝකයක් කතා කරනවා. අර ලෝකේ මූල ද්‍රව්‍ය අරුණාම ද්‍රව්‍ය නැහැ. මොකේ සතර මහා භූත අරුණාම ද්‍රව්‍ය නැහැ. එහෙම බැලුවට මරණයෙන් ගැලවෙනවද කවුරුවත්? එබැවින් දැසින් බලන ලෝකපදයේ වෙනුවට අරියස්ස විනේ ලෝකෝ. ආරවිනෙහි ලෝකය කියලා කිව්වේ මොකක්ද කියන එක. ලෝකස්ස වික්කේ සමුදයං චත්ත ගමංච දේසිස්සාමි. ලෝක දිවන්තේ උච්චති කිත්තාවතානුකෝ බන්තේ ලෝකෝති උච්චති. ලෝකේ කියලා කියනවා. කොමනින්ද ලෝකේ කියලා කියන්නේ. ලෝකච්ච සමුදයංච. ලෝකේ හට ගන්න හැටි සහ ඉක්මවා යන හැටි දේශනා කරනවා. එතකොට ඒ ලෝක පදය දැසින් බලන බාහිර අර්ථයට යෙදෙන්නේ නැහැ. එවිට ඒක කැඩපතක් තුළින් තමා බලනවා වගේ දෙයක්. බලන් ඉන්නේ කැඩපත දිහා පෙනෙන්නේ තමන්ගේ. එතකොට අර ලෝකස්ස සමුදයන් කියන පදේ පෙන්නනවා මෙන්න මෙහෙමයි ලෝකේ හටගන්නේ කියලාත්. අදාළ නැති වුණත් නිකන් මතක් කරන්නම් ඒ ලෝකපදේ මෙතෙන්ට මම එන්නේ මේ කාරණේ මත කියලා.
කතමංච බික්කවේ ලෝකස්ස සමුදය කොහොමද ලෝකෙ හටගන්නේ? ඇසත් රූපයත් චක්කු විඤ්ඤාණයත් චක්කුංච පටිච්ච රූපයද උප්පජ්ජ චක්කු විඤ්ඤාණං තින්නම් සංගති පස්සෝ. ඒක ඇහැ තුල පස්සපච්චය වේදනා වේදනාපච්චය තණ්හා තණ්හාපච්චය උපාදාන උපාදානපච්චය භව මේ ලෝකේ හට ගැනීම. භවනං ජාතිනේ පැවැත්ම ආරම්භ වීම. කනෙත් නාසෙත් දිවෙත් කයත් මේ ලෝක සමුදය පෙන්නනවා. එතකොට මට පෙන්වන්නේ ලෝක සමුදය කියලා දුක්ඛ හට ගැනීම. මේ ලෝකේ කියන්නේ දුකට. ලෝකස්ස සමුදයංච අත්තගමංච දේසිස්සාමි. දුක හට ගැනීම ඉක්මවා යාම මාර්ගය. තථාගතයන් වහන්සේ මේ දුක හට ගැනීම ඉක්මවා යාම මාර්ගය කියන එක දේශනා කරපු ලෝකෙට කියන්නේ ආපහු ස්කන්ධ ලෝකය. අනොබ පව තුළ හික්මී පින තුළ හික්මී ධ්‍යාන තුළ හික්මී යම් සංවර ප්‍රතිපදා විපාක වාරයන් ලැබමින් එනවා සත්වෙක් වශයෙන්. නමුත් ඒ පුද්ගලයෙක් වශයෙන් විරතියෙන් යන වෙන්වීමෙන් මිදීමෙන් නෙමෙයි වැරදි බැවින් වෙන්වීමෙන්. ඒ ධර්ම නියාමයන් ලෝකෙ තිබුණු බැවින් ඒවයින් මේ ලෝක නිරෝධයට පත්වෙන්න බැරි වුණා. භවගාමීත්වය තුළ දියුණු වෙන්න ඇරුණාම සිත දියුණු කරගන්න ඇරුණාම දුක්ඛ නිරෝධයට පත්වෙන්න බැරි වුණා. එහෙනම් ඒ මාර්ගයක් නොවේ තථාගතයන් වහන්සේ වදාළා වූ ලෝක නිරෝධ මාවත වෙනත් එකක්. අන්න එතකොට තමයි අපට පැහැදිලි වෙන්නේ ඒක වදාරලා තිබෙන්නේ ඔය කියන ජීවිත 7ක් 8ක් තුල හරි අවුරුදු 50ක් 60ක් තුල හරි දවසක් තුල හරි නොවේ. ඔබ ජීවත් වෙනකොට ඇසෙන් කනින් නාසෙන් දිවෙන් කයෙන් ලෝක සමග සම්බන්ධතාව පැවැත්වීමට පාවිච්චි කරන්නා වූ අරමුණක් තුල අරමුණ තුළ සිදුවෙන්නා වූ දෙයට උන්වහන්සේ අර්ථකථනයක් දීලා කියන එකේ තේරුම එහෙම එකක් තියෙනවා කියන එක නෙමෙයි. ඒක නාමකරණයක් නැත්තම් නම් කිරීමක්. හඳුනා ගැනීම සඳහා පමණක්. ඒක තුළ නොදන්නාකම නිසා මිනිසා දුකටපත් වෙන හැටි. එක අන්තයකින් එක ප්‍රතිපදාවකින් එක ධර්ම නියාමයකින් ලෝකෙට දේශනා කරනවා. දුක්ඛ ගාමිනී ප්‍රතිපදාව කියන්න පුළුවනි. පාපම් පාපකතෝ පස්සතාති කියලා කියන්න පුළුවනි. පමාද විහාරිත්වය කියලා කියන්න පුළුවනි. ඒ ඕනෑම වචනකින් මිනිසා දුකට බැඳෙන හැටි වර්ධින හැටි ශාස්ත්‍රීය පදනකින් පෙන්නනවා. නිකම් පොතපතින් පෙන්නනවා නෙමෙයි. ඔබ තුළ සිදුවෙන ක්‍රියාදාමයක් තුළින් ඊට අදාළ පෙළ දහමකින් පෙන්නනවා. අන්න ඒක වැටහෙනකොට ඔබට ස්කන්ධ පංචකය ශූන්‍යද යුක්තද මොනවෙන් හරි කියලා තේරෙවි. දැන් මේක අහලා තියෙන්නේ ශූන්‍යතාවය බලන හැටිනේ. නමුත් ශූන්‍යතාවය බලන්න වෙලා තියෙන්නේ බුදුරු හම්බෙන්න පෙර ඒක යුක්ත වෙලා තිබෙන බැවින්. මොනවෙන්ද යුක්ත? අපි තේරුම් ගන්න වෙනවා. එතකොට අපට මේ ලෝකං කීවේ එතකොට මොකක්ද කියලා හොයන්න වෙනවා. අපි දැන් ලෝකම් පදේ පැහැදිලි කළා. ඇස තුල, කන තුල, නාසය තුල. දැන් මේ ගාථාවෙන් පෙන්වන දේ බලන්න වෙලා තිබෙන්නේ අපට දුකින් මිදෙන්න අවශ්‍ය නිසා. මේ ගාථාවෙන් පෙන්වන දේ නෙවෙයි මිනිසුන් කරගෙන ඉන්නේ. ඒක මින් පෙර ආතුව තේරුම් ගන්න වෙනවා. මම හිතනවා ඔබට දැන්
ස්කන්ධ පංචකේ නම් වූ මේ ඒකකේ වැටහෙනවායි කියලා. එයින් අතීතයෙන් මුකුත් ආවේ නැහැ, අනාගතයට මුකුත් යන්නේ නැහැ. ඒක එතන හටගන්නා වූ ස්වයංක්‍රීය ධර්මතාවයක් හටගත්ත ගමන් මේ යාමට වරන් දී තිබෙන්නා වූ. නමුත් මෙයාම ඔබ පිළිගන්නේ නැති නිසා, ඒක බැඳීම නිසා ඔබට නිදහසක් ලබන්න බැරුව ඔබ එකකින් සතර හදන මාවතට පැවැත්මට පදනමක් කරගෙන තිබෙනවා. නැවැත් සඳහා යොදාගත්තා වූ ආශිර්වාදාත්මක දේ පැවැත්ම සඳහා ඔබ යොදාගෙන තිබෙන බැවින් ඔබට පැවැත්මකට උරුමකම් කියන්න සහ පැවැත්ම ඊරණමට පත් වෙන්න තිබෙනවා. ඒ පංචස්කන්ධය නිසා නෙවෙයි. පංචස්කන්ධය වරදවා ගැනීම නිසා. වරදවා ගැනීම කියන එකේ තේරුම පංචස්කන්ධය යමකින් යුක්තයි. යමකින් කියන එකේ තේරුම ගල් වරළු වැලි රත්තරන් වලින් නෙවෙයි. බලමුත් මොනවද කියලා. දැන් ගන්න නිවැරදි එක පමණක් වැරදි දේවල් අනන්ත සමාජය අපි කතා කරලා තිබෙනවා. ලෝකේ තවත් ඒ අදහස් වල ඉන්නවා. සංයුත්ත නිකාය සත්තට්ඨාන කුසල සූත්‍රයෙන් අපි ගනිමු. මිනිසාට දොරවල් 6ක් තියෙනවා. දොරවල් 6ට අරමුණු 6ක් ගන්න පුරුදු වෙලා තියෙනවා, ಜಾති ආගම කුල ભેදයෙන් තොරව. ඒ නිසා අරමුණු රසය ඇසෙන් කනෙන් නාසෙන් ඇසට කනට නාසයට සිත පිහිටයි, සිත අරමුණු රසය අනුභව කරයි. ඒ අරමුණු රසය අනුභව කිරීමේදී සිදුවෙන සිද්ධිය තමයි මේ විග්‍රහ කරලා තියෙන්නේ. අරමුණු රූපයයි වැටෙන්නේ චක්කු ප්‍රසාදයට. ඔබට මින් පෙර පුරුදු කරගත් පරිදි විඳින්න පුළුවන්. වර්තමාන එකක් නෙමෙයි වේදනාව, පරණ එකක්. වර්තමානයේ නම් මොකක්වත් නැහැ අලුතින් හම්බ වෙනකොට. නමුත් ඒකට සැප දුක් උපේක්ෂා එනවා නම් පරණ පුරුදු කරගත්ත පරිදි. ඒ වේදනාවට ඍචුකත්වයක් ඇති වුණොත් හෝ ගැටුණොත් එහෙම එතකොට තමයි මේ සිද්ධිය සිදු වෙන්නේ. ඒ සිදුවෙන ආකාරය තමයි වේදනාවෙන් අරමුණ විඳීම, සංඥාවෙන් රූප සංඥාවක් වශයෙන්, ශබ්ද සංඥාවක් වශයෙන් හැඳිනීම, සංකාරයෙන් රූප තණ්හා, ශබ්ද තණ්හා වශයෙන් බැඳීම, මේ දෙයට ඇසෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන්, ඇස නිසා රූප වේදනා සංඥා සංකාර, කන නිසා ශබ්ද රූප වේදනා සංඥා සංකාර, නාසය නිසා ගන්ධ රූප වේදනා සංඥා සංකාර. එවිට ඇස තුළ චක්කු විඥාන, කන තුළ සෝත විඥාන, නාසය තුළ જીවහා ගාන විඥාන, දිව තුළ જીවහා විඥාන, කය තුළ කාය විඥාන, සිත තුළ මනෝ විඥාන. මිනිසාට වේදනා 6ක්, සංඥා 6ක්, සංකාර 6ක්, විඥාන 6ක් හටගන්නේ දොරවල් 6 නිසා කියන එකට විවාදයක් එතකොට නැහැනේ. එතකොට පංචස්කන්ධය කියන ශරීරය කියන කතාවට ආයේ රැවටෙන්න ඕන නැහැනේ. ඔබ තුළ නම් සිදුවෙන්නේ ඔබ විඳින්නේ ශරීරය නෙමෙයිනේ අරමුණක් විඳිනකොට. පඨවි ආපෝ තේජෝ කියන්න ඕනෙත් නැහැනේ එතකොට. බාහිරින් නම් අපි කියමු පඨවි ආපෝ තේජෝ අරමුණක්වත් විඳිනවා කියලා. හීනෙන් පේනකොට පඨවි ආපෝ විඳින්නේ කවුද? මනෝ රූපයක් නේ. ඒකේ පඨවි කොහෙද තියෙන්නේ? හීනෙන් පේනකොට සර්පයා දැක්කත්, අලියා දැක්කත් ඒකට බය වෙනවා. නමුත් ඒක සිතුවිල්ලේ පවතින රූපයක් කරනම ඒක ද්‍රව්‍ය වෙන්නේ කොහමද? දවල්ටත් ඉතින් බාහිර දේවදව්වෙන් මේ සිතුවිල්ලට පහළ වෙන රූපේ තමයි විඳින්නේ. ඒක තේරුම් ගන්න විතරයි ඕන. දවල් රැ දෙකේ වෙනසක් නෑ ආයේ. තමන් හදාගත්ත රූපේ විඳිනවා. ඒකට පංචස්කන්ධ ධර්මතාවය කියන එක මිනිසාර ලෝකේ ජීවත් වෙන්න දීලා තියෙන භාග්යක්. නමුත් තහනම් ගහේ ගල් කන්න කියලා නෑ. නමුත් ඔබ කරන්නේ මේ පංචස්කන්ධ ධර්මතාවය ඔබට රුචි පරිදි වරද්දා ගැනීමෙන් පංච උපාදානස්කන්ධ බවට පත් කරගන්න එක. ඒකයි තහනම් ගහේ ගෙඩි කෑම කියලා මම කියන්නේ. එතකොට ඒ ස්කන්ධ පංචකය මොනවා වෙනවද? ඒකට එන දේ අපි බලමු. කය නම් අවුරුදු 60ක් 70ක් තිබෙන බැවින් කය පුද්ගලෙක් ඉන්නවා කියලා ගත්තත් කමක් නැහැ කියන එක තැනක වදාරන තථාගතයන් වහන්සේ. ඒ වගේම කය දිරා යන බැවින් ඒකෙන් මිදෙන්න මිනිස්සුන්ගේ කැමැත්තකුත් තිබෙනවා. නමුත් මේ පිළිබඳ ධර්මතාවයේ දන්නේ නැති පුද්ගලයාට පංචස්කන්ධ ධර්මතාවයේ පිළිබඳ දන්නේ නැති පුද්ගලයාට කියන්නේ පෘථග්ජනයයි කියලා.
ඒ පෘථග්ජනයාට මම කියන්නේ කය කියලා බුදුන් වහන්සේ වදාරන්නේ නැහැ. සිතට එන දේ. බොහෝ කලක් තිස්සේ සිතට එන දේ මම කොට ගත්ත මුලාවෙන් මිදෙන්න පෘථග්ජන භූමිය තුල බෑ. මොකද්ද සිතට එන දේ මම කියලා කියන්නේ? සිතට එන දේ රූපය, සිතට එන දේ ශබ්දය, සිතට එන දේ ගන්ධය, සිතට එන දේ රසය, සිතට එන දේ පව, සිතට එන දේ පින, සිතට එන දේ ඊර්ෂ්‍යාව, සිතට එන දේ වෛරය, සිතට එන දේ ධානය, සිතට එන දේ පින. සිතට ඕන දෙයක් එන්න පුළුවන්. කොහොමද ඒක මම වෙන්නේ? කවුරුත් මේක මම මගේ කියා ගත්තේ නෑනේ. අන්න මේ අරමුණු රසය විඳින්ට යාම තුළ ඇතිවෙන්නා වූ ඇලීමෙන් මුලාවෙන් ගැටීමෙන් මුලාවෙන් ඇලීම මුලාව කියන්නේ ඇලීම මම වෙනවට. ගැටීම මුලාව කියන්නේ ගැටීම මම මුලා වෙනවා කියන්නේ මම කොට ගන්නවා කියන එකට. දැන් ස්කන්ධ පංචකය වෙනයි. මඤ්ඤමානය වෙනයි. ස්කන්ධ පංචකයට හටගෙන නැසෙන්න වරන් තියෙනවා. මඤ්ඤමානෝකු මමත්වෙන් ගත්තොත් හටගෙන නැසෙන්න වරන් නැහැ. බද්දෝ මාරස්ස. අන්න සසර හදන හැටි. නැසෙන ස්වභාවය වෙනුවට අනාගත ඵලයක් උපදින්න හේතුවක් තබමින් ඔබ බැඳෙනවා. සංයෝජනය වෙනවා. මොනවෙන්ද බැඳෙන්නේ? ඒ ආරම්මණයන් සමග ඇලීම මුලාව, ගැටීම මුලාව. ලෝභ මොහ වශයෙන්, දේශ මොහ වශයෙන් මමත්වෙන් ගන්නවා. අනන්ත සංසාරවල ගන්න ඇති අපිට ඒ වගේ තෝයන්න බෑ. මේ ජීවිතය තුළ ළමා කාලේ පටන් මෙන්න මෙසේ මේක තේරුම් ගන්න ඕනේ. මෙහෙම අපි කළ බව අපිට තේරෙන්නේ නැහැ. අපි කතා කරන සම්මත මට්ටමේ මම ගැන තමයි අපි දන්නේ. මම නැමැති කය. නමුත් මේ මම නැමැති කය පිළිබඳව නෙමෙයි බුදුන් වහන්සේගේ වදාළේ මඤ්ඤමාන කියන්නේ මාන කියන පදේ තේරන්නේ වර්තමාන මොහොතේ සිදුවෙමින් පවතින දේ කියන එක. මානෝ. මානෝ නම් එහෙනම් මේ තත්පරය තුල ඔරලෝසුව තියෙනවා වගේ මේ මොහොතේ ඇහි කනේ නාසයේ දිවේ කය උපදින අරමුණ තුල වෙන්න එපා. ඒකට ආපු දේ. තවත් ගනිමු අපි තැනකින්. මේ අසකරණාසයේ දිවකය නිසා පහළ වෙන්නා වූ රූප වේදනා සංඥා සංකාර පහට මමත්වෙන් ගැනීමට වෙන්නා වූ මේ පහට හේතු වෙන්නා වූ මේ පහට සක්කාය කියනවා. ධම්මදින්නාව විග්‍රහ කරන විදිය. ඒකට එන දේ මමත්වෙන් ගැනීමේදී දිට්ඨිය කියනවා, නැත්නම් සසරට බැඳෙනවායි කියනවා. එතකොට ඒක සක්කාය වෙනයි, ඒකට එන දේ වෙනයි, මමත්වෙන් ගැනීම වෙන එකක්. දැන් ඔබට තේරෙනවා මමත්වෙන් ගැනීම යනු ශූන්‍ය වීමක් නෙවෙයි, මමත්වෙන් යුක්ත වීම කියලා. පෘථග්ජනයාට සෑම ස්කන්ධ පංචකයක්ම මට සහ මට අයිති දේවල් වලින් යුක්තයි. ඒ මට සහ මට අයිති දේවල් කියන්නේ වතු පිටි ඉඩ කඩන් ගෙවල් දොරවල් කියන එක නෙවෙයි. ඒවා නිසා අධ්‍යාත්මික ආයතනට හැම්බ වෙන බාහිර ආයතන නිසා ඒවා සමග ඇතිවෙන්නා වූ ඇලීම් ගැටීම් නිසා ස්කන්ධ පංචකය ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන්, පරිගැනීමෙන්, කුහකමින්, මෝඩකමින් මමත් ආදී කොට ඇති විවිධ ආකාරයේ මමත්වෙන් යුක්තයි. ඔන්න මමත්වයේ තේරුම් ගන්න. දුක් ගෙනත් දෙන්නේ මමයි කියන්නේ ශරීරයේ දුක් දත් දෙනවා කියන එක නෙමෙයි. මේ මමත්වෙන් ගැනීම දුක් උපදින හේතුව බවට පත් වෙනවා, නැත්නම් සසරට බැඳෙන හේතුව බවට පත් වෙනවා. මමත්වෙන් ගැනීමට ඇලීම මුලාව ගැටීම මුලාව හේවත් තණ්හා කියලා කියනවා. අන්න එහෙම අපි මේ ජීවිතේ ගත කරන්න ගත්තාම කරන කියන ක්‍රියාකාරකම් තුළ
අපට දුක් උපදින හේතුව අපි විසින් කරගන්නා වූ මුලාව තුළ සිදුවෙන බව ධර්ම ශ්‍රවණය කරනතුරු පුද්ගලයා දන්නේ නැහැ. ජීවත් වෙන්න උත්සාහ කරන සතුටින් එන්න ලෝභයෙන් දේශයෙන් මොහෙන් වැඩෙනකොට ජීවිතේ සතුට පලා යනවා. ජීවිතේ අන්ධකාරයක් අඳුරක් බවට පත් වෙනවා. පරිලාහ නිරයක් බවට පත් වෙනවා. ගහෙන් ගෙඩියෙන්නා වගේ දුක් වෙනවා. කොහොම වුණත් දන්නේ අපි හරි සතුටින් සමාදානයෙන් හිටියා. දෙදරන්න ගත්තයි කියලා තමයි පෘථග්ජන මට්ටමේ ජීවිතවල බොහෝ දෙනාට කනක කාණ්ඩනකොට කියන්නේ. මේ ඇතුළත විමර්ශනය බලන්න විග්‍රහය. දැන් මඤ්ඤමානය නිසා නේද මද්දෝ බාරස්ස මමත්වෙන් ගැනීම නිසා නේද සතරක් හැදෙන්නේ. මොනවද මමත්වෙන් ගන්නේ? ඒකට එන දේ කියලානේ තියෙන්නේ. ඒකට එන જાති අපිට ටිකක් හොයන්න වෙනවා. ඒකට එන જાති එක පැත්තකට ගත්තාම පව පින ධානය කියන්න පුළුවන්. ඒකට එන જાති පැත්ත ඊට පස්සේ කුසලයේ අකුසලයේ කියන්න පුළුවන්. ලෝභයේ දේශයේ මෝහය කියන්න පුළුවන්. රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම තණ්හා කියන්න පුළුවන්. ඊර්ෂ්‍යාව ක්‍රෝධය වෛරය ලෝභය ඒකට එන දේවි. එතකොට ඔබට තේරෙන්නේ කුමක්ද? එන ඕනෑ දෙයක් එන්නේ අවශ්‍ය කර්තව්‍ය ඉටු කරලා වදයක් නොදී යන්න. නමුත් ඒක මමත්වයෙන් ගැනීම තුළ තමයි අපට දුක් ගෙනත් දෙන්නා වූ ලෝභය, දේශය, මොහය, ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය බවට පත් වෙන්නේ. දැන් පෘථග්ජනයාගේ ස්කන්ධ පංචකය ශූන්‍යයිද යුක්තයිද? ඕනෑම මොහොතක උපාදානස්කන්ධය කියන එක ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන්, පවෙන්, පිනෙන්, ධානයෙන් නැමැති අල්ලා ගැනීමෙන් යුක්තයි. යුක්ත වෙනකොට ඒක පංචස්කන්ධය නෙමෙයි පංච උපාදානස්කන්ධය. දැන් සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛා. ඕනෑම පංච උපාදානස්කන්ධයක් තුළ ඊට අදාළ දුකක් තියෙන්නේ. කය තුළ නෙමෙයි මේ පෙන්වන්නේ පංච උපාදානස්කන්ධය කියන්නේ ඇහෙන් කනෙන් නාසයෙන් පහළ වෙන සංඛා තුළ. මෙන්න මේ විදිහට බුදුන් මේ සත්‍යතා එලි කරනතුරු අපි මේ පාවිච්චි කරන්නේ ස්ත්‍රී පුරුෂයෙක් වශයෙන් ජීවත් වුණාට ස්කන්ධ පංචකයක් බව. ඒට අපට රුචි අරුචි පරිදි ඇලීමෙන් ගැටීමෙන් අමුතුවෙන් අපි අගයක් ලෝභ මෝහ දේශ මොහයෙන් ගත කරලා තියෙන බව. එහෙනම් ස්කන්ධ පංචකේ උපාදානස්කන්ධ වුණාම උපාදානෙන් යුක්තයි සහ ලෝභයෙන් දේශයෙන් මෝහයෙන් ඊර්ෂ්‍යාවෙන් කෝරෙන් වෛරයෙන් හෝ මමත්වෙන් යුක්තයි. දැන් ඉතින් මමත්වෙන් යුක්ත ස්කන්ධ පංචකය පංච උපාදානස්කන්ධයක් ඒක යොමු වෙන පැත්තට අනුව පවෙන් පිනෙන් ධානයෙන් භව ගමන යන්න පුළුවන්. ඔන්න බුදුන් වහන්සේ පහළ වුණු සමාජයේ මිනිසාගේ ඉරණම. මමත්වෙන් යුක්ත වෙලා භව ගමනක් හදාන යන්න ඇරුණාම ඒක හොඳ කරගන්න නරක කරගන්න ඇරුණාම ඒයින් මිදෙන පාරක් බුදුවරු ලෝක පහළ වෙන තුරු කිසිවෙකුටත් හොයාගන්න බැරි වුණා. ඒක තමයි බුදුවරුන්ගේ විශේෂත්වය. අනුප්පන්නස්ස මග්ගස්ස උප්පාදේති. දැන් කවුරුත් කියලා දුන්නේ නැහැ යුක්ත කරගන්න. මමත්වෙන් යුක්ත කරගන්න කවුරුත් කියලා දුන්නේ නැහැ. ඒකට ආප සතියක් ඕනෙත් නැහැ. තම තමන් රුචි අරුචි පරිදි ඇලෙන්න මුලා වෙන්න ගැටෙන්න මුලා වෙන්න ගියාපම වෙනවා. මෙසේ මේ මාර්ගය තුළ ඔබ පෙන්වනවා ඔබ සතුටින් ජීවත් වෙන්න උත්සාහ කළාට ස්ත්‍රී පුරුෂ ගිහි පැවිදි වශයෙන් මොනතරම් සැප සම්පත් බහුල කරගෙන යාන වාහන මිල මුදල් බහුල කරගෙන ඒ වායේ සැප සම්පත් වෙනම තියෙන අතර පංච උපාදානස්කන්ධයේ දුක පොදුරු සෙවිකල පැල්පතේ සිට මහමන්ත්‍රිය දක්වාත් නෝගතාගේසක උගතා දක්වාත් ධනවතාගේ දුප්පතාට දක්වාත් ඒ ભેදයෙන් තොරව උපාදානයෙන් යුක්ත වීමේ දුක. ඔන්න අනුසෝතගාමිත්වය පැහැදිලි වෙන හැටි. දැන් බුදුන් උත්තරයක් දීලා තියෙනවා. කොහොම ලෝකේ බලන කෙනාද මායයන්ගෙන් මිදෙන්නේ? දැන් ওই මායයට අහු වෙන හැටිනේ පෙන්වුවේ. පද්දෝ මාරස්ස මඤ්ඤමානෝකෝ. I think වසර ගණනාවක් තිස්සේ කියලා තිබෙන දේවල්. නමුත් ඉතින් ආයෙ කියනකොට ඒක කියන්නේ නැහැ. අලුතින් කියනවා, පැහැදිලි කරලා කියනවා, තව කෙනෙකුට තේරෙනවා.
අනිත් එක ඉල්ලීම් තියෙන විට අලුතින් අහන පිරිසක් ඉන්න නිසා ඒගොල්ලන්ට තව වැටහෙන්න ඕන නිසානේ අහන්නේ. අසා පුරුදු අයටත් යම් යම් කරුණු ඔකේදී අලුතින් දැකීමක් ඇති වෙන්න පුළුවන්. ඔන්න ගාතාව. අර මෙම නිවසට බුදු සරණයි කියලා ගහන පාඨය වගේ හොඳ ආදර්ශ පාඨයක් මේක. නමුත් ඒක තේරුම් අරන් බලන්න ඕන. නැත්තම් ලෝක කියන්නේ පෘථිවි කියලා හිතයි. ඒක මොකවත් නැහැ බට මේ ශක්තියක් කරනවම කියලා කියයි. ඔය එහෙම මම අහලමත් තියෙනවා එහෙම භෞතිකවාදී දේශනා සහ ආගමික දේශනාවල. මේ ලෝකෙ මොකවත් නැති හින්දා ආස කරන්න දෙයක් නැහැ කියලා ඒගොල්ලෝ අමුතු භෞතිකවාදී දර්ශනයක් ඉදිරිපත් කරනවා. ශුඤ්ඤතෝ ලෝකං අවෙක්කංසු. අදාළ පුද්ගලයාගේ නම කියලා සදා සතෝ හැම කල්හිම සිහි ඇතිව. එයා ගැන නෙමෙයි අපි කතා කරන්නේ, ඔබ ගැන. ඒ නිසා නම ඕන නැහැ. මේක හැබැයි වචනේ තියෙන්නේ ලෝකයේ ශූන්‍ය ලෙසින් බලන්න කියලා. ඉතින් ආයත ලෝකය කියන්නේ එතකොට ඉගෙන ගත්ත ලෝකය කියලා ගත්තොත් එහෙම. නමුත් අපි ඒකට ගන්න වෙනවා ස්කන්ධ ලෝකය, උපාදානස්කන්ධ ලෝකය, සංඛාර ලෝකය කියලා. ඒකට විදිහක් පෙන්ලා තිනවා. අත්තානු දිට්ඨින් ඌහච්ච. සක්කාය දිට්ඨිය දුරු කරලා බලන්න ඕන. සක්කාය දිට්ඨියට නොපැමිණෙන්න ඕනේ. අන්න පෘථග්ජන පුද්ගලයා කරන්නේ අරමුණ සක්කාය දිට්ඨියට පැමිණෙන එක එකතු වෙන එක. පමාද විහාරෙත්තේ. පුරුදු කරන්න ඕන සදාසිතව හැම කල්ලිම සිහි ඇතිව. සක්කාය දිට්ඨියට නොපැමිණ අවසන් කරන්න. දැන් මොකද්ද සක්කාය දිට්ඨිය? රූප වේදනා සංඥා සංකාර විඥාන සක්කාය. ඒකට එනදී මම කොට ගත්තාම පංච උපාදානස්කන්ධය සක්කාය දිට්ඨිය. ඒ මමත්වෙන් ගත්තාම තමයි සතරට බැඳෙන්නේ. බැඳී අවසන් වෙන්නේ ස්කන්ධ පංචකය මට සහ මට අයිති දේවල් වලින් යුක්ත නිසා. මට සහ මට අයිති දේවල් වලට අපි කියනවා ලෝභ දේශ මොහ ඊර්ෂ්‍යා ක්‍රෝධ වෛර කෙලෙස්. එහෙම නැතුව මට සහ මට අයිති දේවල් ඔප්පු තිරප්පු ගෙවල් දොරවල් යාන වාහන නෙවෙයි. ඒවා සමාජයේ කතා කරන්නේ මට සහ මට අයිති දේවල් මගේ දේවල් කියලා. මේ කතා කරන්නේ ස්කන්ධ පංචකය තුල තිබෙන මේ මඤ්ඤමානය තුළ අයිති කරගත්ත දේවල්. මෙසේ මච්චුතරෝසියා. මෙන්න මේ විදිහටයි මාරයා තරණය කරන්නේ නැත්නම් ඉක්මවා යන්නේ. එහෙම බලන තැනට දියුණු කරගත්තොත් ඒවං ලෝකං අවෙක්කන්තම්. මෙන්න මෙහෙම ලෝකේ බලන්න පුළුවන් වුණ දවසට මරුට නොපෙනෙන කෙනෙක් වෙනවා. ඒ අංග සම්පූර්ණ වුණ තැනදී අපි පටන් ගන්න වෙනවානේ. යස්මාචකෝ ආනන්ද ශුඤ්ඤං අත්තනේනවා අත්තනීනවා තස්මා ශුඤ්ඤ ලෝකෝති උච්චති. ඔන්න සමගාමීතා වචනයක්. ඔබට තේරෙන්නේ නැද්ද මෙයයි භාවනාව කියලා? භාවනාව කියන්නේ ඕන දෙයක් වඩනවට නම් මේ කෙලෙස්යන්ගෙන් මිදීම සඳහා. ස්කන්ධ පංචකයන් උපාදානයන්ගෙන් මුදවා වූ මමත්වයෙන් ශූන්‍ය වෙන්න ඕන කියලා නේද මේ පෙන්වන්නේ. මමත්වයෙන් යුක්ත වුණා ස්කන්ධ පංචකයන් අනුසෝතගාමීත්ව තුළ හදාගත්ත මෝඩකමක් බව සහ ස්කන්ධ පංචකයේ මමත්වයෙන් ශූන්‍ය කරලා බලන්න. කොහොමද කරන්න කියලා අහනවා. ඉතින් ඊට පස්සේ අන්න තියෙන වචනයක් සදා සතෝ. හැම කල්හිම එතෙන්ද ගේන්න ඕන එකක් තියෙනවා. සතෝ සිහිය. දැන් සිහිය කොහාටද ගේන්න ඕන එහෙනම්? හුස්ම පාරාකටද? පාවසෝන තබන තැනටද? එහෝඩිය ආරම්භක පියවර. කෙනෙන්න ඕන ඇසේ කනේ නාසයේ දිවේ කයේ
ප්‍රසාදයන්ට අදාළ ගෝචර රූපයන් ගන්නකොට එතන උපදින ස්කන්ධ පංචකය සක්කාය දිට්ඨියට පැමිණීම වෙනුවට අත්තාන දිට්ඨින් උහච්ච නොපැමිණෙන්නට. සක්කාය දිට්ඨියට බැඳෙනව වෙනුවට කඩන්න. දැන් සක්කාය දිට්ඨිය ජීවිතේ එක සැරයක් කරන එකක්ද? මේකයි මම කියන එකද සක්කාය දිට්ඨිය කියන්නේ. සක්කාය කියන්නේ එතකොට අරමුණ තුළ තියෙන දෙයක් රූප දෙනා සංඥා සංකාර පහම නාමනේ සක්කාය. බැඳීමට නිදිට්ඨි කියලා කියන්නේ. බැඳුනහම ස්කන්ධ උපාදාන වෙලා සසරට බැඳී අවසන් වෙන බැවින් තමයි බද්දෝ මාරස්ස කියන්නේ. ස්කන්ධ පංචකය සසරට බැඳී අවසන් වෙන්නේ නැහැ උපාදානස්කන්ධය තුල. උපාදානස්සකෝහං වච්ච උප්පත්තිම් පඤ්ඤාපේ උපදීමට හේතුවක් ඉතුරු වෙනවා. මේ වරද හතරේ කරමින් ආවා. පව තුල, පින තුල, ධානය තුල, විවිධ ආගම් තුල, දිව්‍ය ලෝක තුල, බ්‍රහ්ම ලෝක තුල, අපාය තුල. බුදුවරු නැති නිසා, මග නැති නිසා. තේරෙනවද මේ විශ්වය තුල මිනිස්සෙකුට කළ හැකි දේ බුදුවරුන්ගේ මාර්ගෝපදේශකත්වයෙන්? මිනිස්සෙකුට පමණක් කළ හැකි දේ මම හිතන්නේ. බ්‍රහ්ම යෝග කරනවා, දෙවි යෝග කරනවා කියලා රටේට ඒ කීවට. ඔන්න බුදුවරයාගේ පෙර ගමන් යාම. නිකනුත් නෙවෙයි. පළවෙනි පරීක්ෂණය කරලා අත්හදා බලලා ප්‍රතිඵල ලබලා සයන් අභිඥාය සච්චිකත්තා නිකන් උගන්නනව නෙමෙයි. උන්වහන්සේ අනුගමනය කළා ප්‍රතිඵල ලැබුණා මේ එහෙම කළොත් මේක වෙන්නේ කියලා. දැන් අපි බලමු යුක්ත වෙන්නේ කොහොමද කියලා. ඔබට මේ අවස්ථාව ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන් යුක්ත වෙලා මම නිකන් අරින්නේ නැහැ කියලා ප්‍රතික්‍රියා දක්වන්න දිනන්නම යනවා. රිදවන්නම යනවා, පලිගන්නම යනවා, වෛර කරන්නම යනවා, වනසන්. ඒ මමත්වෙන් යුක්ත වේ. එතකොට ඒ කටයුත්තට ගියේ ඔබේ කය වචනද නැත්නම් ඔබ කය වචන මෙහෙව්වේ සිත තුළ පවතින ආව මමත්වයේ විසින්ද? මම මේක ලේසියෙන් අරින්නේ නැහැ කියලා කියන්නේ කයද? එහෙනම් මරුණහමත් කියන්නේ නැතයි. නින්ද ගියාමත් කියන්නේ නැතයි. නෑ, ඒ උත්සන්න වූ හැඟීම තමයි මම මේක මේ ලේසියෙන් අරින්නේ නැහැ. තමස දන්නවද මම කවුද කියලා? එහෙම අහන්නේ අර ආඩම්බරේ මම වුණාමනේ. හොඳට තේරුම් ගන්න ඒ නිසා ඔබ මෙහෙවන්නේ ආත්ම කේන්ද්‍රය. ආත්ම කේන්ද්‍රීය සංකල්පය කියන්නේ මම මුල් කොට මෙහෙවීම. එතකොට මමත්වෙන් යුක්තයිනේ. ඔන්න ඒ ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, ප්‍රලෝභය, දෝෂය මේ කියන්නේ මමත්වයේ වෙස්මෝණෝ එක එක. දැන් මෙන්න මේ මුලාසහගත ස්වභාවයේ පැවැත්මෙන් සසරට බැඳෙන සුළු එක වලක්වන්න තමයි අත්තාන දිට්ඨින් ඌහච්ච. සක්කාය දිට්ඨියට පැමුණුනොත් නේ සසරට බැඳෙන්නේ. නොපැමිණෙන්නේ කොහොමද? වචනේ නම් තියෙනවා. ඔයක මඤ්ඤමානෝකෝ බික්කු බද්දෝ මාරස අමඤ්ඤමානෝ මුත්තෝ පාපිමතෝ. එහෙනම් ශුන්‍ය වශයෙන් බලනවා කියන්නේ මමත් වෙන්න නොගැනීම කියලා වචනේ තියෙනවා. ඒක නමුත් ගලප ගන්න බෑ අපිට. ගලප ගන්න බැරි ඇයි? පෘථග්ජන පුද්ගලයාගේ උරුමයක් නෙවෙයි. සතිය ගෙනාවේ නැත්නම් අදාළ දේ කරන්න තේරෙන්නේ නැහැ. එහෙනම් මොකද වෙන්න ඕන? මමත්වෙන් ගැනීමේදී උපාදාන වී අවසන් වන්නේ නම් උපාදාන නොවී අවසන් වීමට මමත්වෙන් නොගැනීම කරන්න ඕන. දැන් එහෙනම් මම ඕක ලේසියෙන් හරින්නේ නැහැ කියන්න පුළුවන්ද කාටවත්? ඔකට රිටර්න් එක දෙන්න ඕන කියලා කියන්න පුළුවන්ද කාටවත්? ප්‍රතික්‍රියා දැක්වීම මමත්වයේ ක්‍රියාවලියයි. දැන් ඔබට මේ තත්ත්වයන් තේරුම් ගත්තම අර මමත්වෙන් යුක්ත වී අනාගත ඵලයක් හටගන්න හේතු අවසන් වී උපාදාන වී අවසන් වීමම තමයි පව තුළ, පින තුළ, ධානය තුළ කර්ම රැස්වීමේ කර්මය කියන්නේ. ඒකත් මැකේ අහලා තියෙනවානේ. දැන්නකොට පංච උපාදානස්කන්ධය තුළ පාප කර්මය, පුණ්‍ය කර්මය, ධානය කර්මය සරණ කරගෙන ඔහු සතර හදන බැවින් ඔහු කම්මං තරණං ගච්ඡාමි.
කම්මන්තරණං ගච්ඡාමි කියන කිසිදු ක්‍රියාමාර්ගයක් තුළ භව ගමන නිමා කරන්න බැරි බව තේරෙනවද? ධම්මන්තරණං ගච්ඡාමි වචනෙට සීමා කරලා බෞද්ධයාට කම්මන්තරණං ගච්ඡාමි නිවන් මඟ වශයෙන් නිගන්වුවේ කවුද? මම කාටවත් චෝදනා කරන්නේ දොස් කියන්නේ නැහැ. නමුත් එහෙම එකක් වෙලා. එහෙම එකක් වීම තුළ ජීවිතේ විඳින්න තියෙන අවකාශය බුද්ධෝත්පාදයක සදහම් මම නොවීම නිසා පෙරම් පුරා ගාවන මිනිස් වර්ගයාට අහිමි වෙලා. පෙරම් පුරාගෙන ඔය එන්නේ ඔය ටික හොයාන. මිනිසත් බව ලැබ අදාළ මාර්ගයේ ගැනීම තුළින් සදහම්ට පැමිණීමට. සදහමට පැමිණීමට මාර්ගය ගන්න. මාර්ගයේ වසා තිබේ නම්. පාප මාර්ගයේ පුණ්‍ය මාර්ගයේ ධ්‍යාන මාර්ගය තුන තිබේ නම් ඒකේ පුණ්‍ය මාර්ගයේ නිවන් මඟ වසන් පෙන්වන්නේ නම් කර්ම මාර්ගය තුන ඇරුණාම ධර්ම මාර්ගයේ වසා තිබේ නම් උට ධර්ම මාර්ගයක් කොහෙන්ද? ධර්ම මාර්ගයෙන් තොර කොහොමද ශූන්‍ය වසා බලන්නේ? තේරෙනවද මේ මොහොත තුල පවතිනා වූ අවුල ලෙහා ගන්නට බැරි ගතිය? එනම් කුමටද අපට සිහිය තියෙන්න ඕන? අර පස්සපච්චා වේදනා වේදනාපච්චා තණ්හා තණ්හාපච්චා උපාදාන උපාදාන භව නම් වූ මේ පමාද විහරණයේ සිදුවන්නේ සිහිය නිසාද සිහිය නැති නිසාද? මඤ්ඤමානයේ සිදුවෙන්නේ සිහිය තියෙන නිසාද නැති නිසාද? සසර කඩන්න තියෙන තැන සසර හදන්නේ සිහිය තියෙන නිසාද නැති නිසාද? දැන් මෙසේ මේ සසර හැදීම නිරෝධයද? නෑ. නිරෝධයක් තමයි. හැබැයි අවශේෂ නිරෝධය. ඔය ස්කන්ධ පංචකය තුල අවශේෂ නිරෝධය, පමාවයි නිර්ශේෂ නිරෝධය, භාවනාවයි කියන එක තේරුම් ගන්නට මම 1975 සිට 2005 දක්වා ලක්ෂ ගණනක පොත්පත් කියුවා. අග කොටස තේරුම් ගන්න සෑහෙන්න හොයන්න වුණා. පොත්පත්ම කියවුවට වෙන්නේ නැහැ. අදාළ කරුණ ගලපගෙන බලන්න ඕන. පැහැදිලි කරපො. එවිට මේ ජීවිතය තුළ මිනිසා අවශේෂ නිරෝධ නම් වූ පමාද විහාරිතයකට අහු වී භවගාමී වෙලා ඉන්න බව පව තුළ පින තුළ ධානය තුළ පෙනෙනවා. නිරවශේෂ නිරෝධය මිනිසාට අවලංගු කාසියක්. අවලංගු පාරගක්. අන්න එහෙම තැනක සම්බුදු සසුන හිර වෙලා තියෙන බව පේනවා. පැහැදිලි කළොත් ඇහුනොත් ඇහුණායට නම් තේරෙවි, නැත්නම් ඇහුණත් නැහුණා වගේ ඉන්න වෙලා තියෙනවා සමහර අයට. පෙර දරුව මතේ පෙර කීදේ බොරුවක් වී තිබෙන බව එළි වෙන එක ලැජ්ජාවට කරුණක් සා වෙන්නේ නැති. නැතයි මාර්ගෝපදේශකත්වයේ මුලාවක් බව තේරුම් ගැනීම මදිකමක් නිසා වෙන්නේ නැති. එහෙම අවශ්‍ය නැහැ. ඒක හීනමානයටපත් වෙන්න ඕන නෑ ඒ සම්බන්ධයෙන්. අපට අමුතු සත්කාරයක් සම්මානයක් පිළිගැනීමත් ඕනෙත් නෑ අපට. මේ දහම් පෙළනේ අපි විවරණය කරන්නේ. ඒක බුදුන් එලි කළ දේ, පරපුර ආරක්ෂා කළ දේ. විවෘත වුණොත් පුද්ගලයා ප්‍රයෝජන ගන්න එක නෙවෙන්න ඕන. එතනින් එහාට මොනවද බලන්න ඕන? දැන් එහෙනම් භාවනා මධ්‍යස්ථානය කුමක්ද? ස්කන්ධ පංචකය. කොහෙන්ද උපදින්නේ? නින්ද හැරුණ රැසෙන් කනෙන් නාසෙන් දිවෙන් කයෙන් කවද්ද උපදින්නේ? වර්තමානයේ. උපදිනකොට ඔබට වද දෙන්නේ කවුද? ස්කන්ධ පංචකයේද? නැහැ. ඔබවින් හදාගත්ත අර පමාද විහාරිත්ව තැබෝ අතීතය. ඒක ඔබ හිතට ඇවිදින් ඔබට වද දෙනවා. ආවොත් උප්පන්නං කාම විතක්කං, උප්පන්නම් ව්‍යාපාද විතක්කං, උප්පන්න විහිංසා විතක්කං. ඔබට පුරුදුනේ තියෙන එකට එකතු වෙලා ප්‍රතික්‍රියා දක්වන්න. ඒ අතීතයෙන් එන කෙනා සම්බන්ධයෙන් ඔබට තියෙන්න ඕන යා මල කෙනෙක්,
එයා නොදන්න කාලේ එකතු කරගත්ත මෝඩ කෙනෙක්. එයා තමයි මාරයාගේ පැත්ත අරන් අපිව මෙහෙවන්නේ. අපි මාර පස් වසඟයට පත් කරන්න හදන්නේ. හොඳ ලක් නෙමෙයි කරන්න හදන්නේ. ඔබ මේ මොහොතට කලබල වෙලා ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන් යුක්ත වෙලා දක්වන ප්‍රතික්‍රියා සියල්ල යහපත පිණිස වෙන්නේ මාරයට අහු වෙනවා. බොහෝ කල් පෘථග්ජන පුද්ගලයා මේ ක්‍රියාමාර්ගයේ භාවිතා කළ බැවින් ඔවුන්ට එක දවසෙන් ඔය මිදෙන්න බෑ. ඒ නිසා නේද වීරියක් ඕන වෙන්නේ. ඒ නිසාක් නේද ඒ බලපෑමට යටත් නොවෙන්න එතෙන්ට සතියක් ගෙනත් ඔහු තල්ලු කරලා ඈතට දාන්න ඕනේ. ඒ හැඟීම තුළ ක්‍රියාත්මක නොකරනට ස්කන්ධ පහ මොහොතකින් නැසෙනවනේ. එහෙනම් නාදිවාසය තුළ මේ මැසුනහම අලුත් ස්කන්ධ පංචකයට සිහිය තුළ අරයයින් නැතුව එයා ඒ මගින් හැඟීම් වලට වහල් නොවි. පුරුදු කරන්න ඕන කාරණයක් නේද? අන්න රූප වේදනා සංඥා සංකාර විඥාන නම් වූ ස්කන්ධ ලෝකය ඇසෙන් කනෙන් නාසෙන් පහළ වෙන මට සහ පහපගේ අයිති වලින් යුක්ත වෙන පෘථග්ජනයාගේ ලක්ෂණයයි. දැන් හැම කල්හිම ශුන්‍යත ලෝකං අවෙක්ඛංසු. ලෝභයෙන්, දේශයෙන්, මොහෙන් ස්කන්ධ පංචකයේ ශූන්‍යයි. ශූන්‍ය වෙන්න ඕන. ශූන්‍ය වෙන්න නම් පාවිච්චි නොකර ඉන්න ඕන. ශූන්‍ය නම් මමත්වයේ ක්‍රියාවට ඉඩ නොදී ඉන්න ඕන. ශූන්‍ය නම් අතීතයේ ඔබ මෙහෙවන්නා බවට පත් නොවෙන්න ඕන. අත්හැරීම. පැරණි ලෝභය, පැරණි දේශය, පරිති මෝහය, පරිණි ඊර්ෂ්‍යාව, පැරණි ඒක අත්හැරීම. ශූන්‍ය. එයා අදිවාසයේති නප්පජහති නවදේති නබ්‍යන්ති කරාති නන බවං ගමති කියන පැවැත්ම තුළ අනාගතය හදනවා. ඔබට නිදහස් වෙන්න දෙන්නේ නැහැ. අනාගතය හදන්න නැති වෙන්න එයාට යන්න කියන්න ඕන. ඒකතු නොවීමෙන් යන්න කියන්නේ. එකතු වුණොත් එයා බලවත් වෙනවා. සතිය වුණ මේකට එකතු නොවෙන්නනේ. දැන් ගලපන්න අවේරේනච සම්මන්ති අක්කෝදේන ජිනේ කෝදං. ඔය පෙන්වන්නේ ඒ පරණ එකට නොකිරීම කියලා කියන්නේ ඒකට එකතු වෙලා කටයුතු නොකර එයාට ඉඩ නොදී එයාට ඊතා ඉක්මනින් සංසුන් වෙන්න අරින එකනේ යන්න කියන එකනේ. එයා බලවත් වුණාට එයා මල කෙනෙක්. මින් පෙර භාවිතාකට දීපු ශක්තියක් නිසා බලවත් වුණාට එයා සැබෑ කෙනෙක් නෙමෙයි. මල කෙනෙක්. නමුත් ඔබව පාලනය කරන්න බලවත් වෙන්න හදනවා. ඒ ලෝභයේ, දේශයේ, මොහේ, ඊර්ෂ්‍යාව, ක්‍රෝධයේ, වෛරය මුවාවෙන් ඔබ මෙහෙවන්න හදනකොට. ඒට ඉඩ නොදීමම ඔහුගේ බලය දුර්වල කිරීමක් නේ. දැන් බලන්න කාන්ති නැත්තම් ඉවසීම. සතිමත් වීම කියන පදෙන් පෙන්වන්නේ ඔබ අර සංසාරේ කරලා පුරුද්ද මමත්වෙන් යුක්ත මම මේක ලේසියෙන් අරින්නේ නැහැ කියන ක්‍රියාව කරන්න ඔබටම මොහතකවත් ප්‍රතික්‍රියා දැක්වීමේ මාර්ගයේ ඉඩක් දෙන්නේ නැහැ. යා අතහරින්න. සදා සතෝ සෝවාන් සිට රහත් දක්වා ඔය සදා සතෝ තියෙන්නේ. ඊට ඉස්සර නැහැ. ඉඳා ස්කන්ධ පංචකය පිළිබඳ දැනුවත් වීම, ඒක කුණුගඩවල වලින් පුරවා ගැනීම පිළිබඳ දැනුවත් වීම, ඒ අතීතයට අසුවි ප්‍රතික්‍රියා දැක්වීම ඔස්සේ තවදුරටත් වැඩෙන බව, ස්කන්ධ පංචකේ පරිහාලා පංච උපාදානස්කන්ධය නැමැති පරිලාහ නිරය බවට පත් කරගෙන දිවා රාත්‍රී දෙකේ ඒක තියෙන නිසා තමයි ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන් දැවෙන්නේ. යුක්තයි. නැති දවසට දැවෙන්නේ නැහැ. අන්න ඒවය ශූන්‍ය වෙනකොට තව යමක් තියෙනවා. තියෙන නිසායි දැවෙන්නේ. නැති දවසට දැවෙන්නේ නැති බව තේරෙවි. අන්න යුක්ත දේ තේරුම් ගන්න මොනවා හරි. දැන් මෙයා මෙහෙවන්නා බවට පත් වෙන්න නොදී සතිය මගින් ඔහු පාලනය කොට උපේක්ෂා සහගතව, ලෝභ සහගත, ද්වේෂ සහගත නොවි මමත්වයේ ප්‍රතික්‍රියා දක්වන්නේ බවට පත් නොවි
ඉන්න ඔබට මෙතෙන්ට සතිය ගන්න වෙනවා. නැවත නැවතත් සින්ද හැරෙන විට මේ එදිනදා ජීවිතයේදී ඔබ තේරුම් ගන්න පෙර ඔබ විසින් හදාගත්තා ඔබේ පැරණි බලකොටුවේ ඉන්නා වූ බලධාරීන් කෙලෙස් වශයෙන් ඇවිදින් ඔබට බලපෑම් කරයි. ඔවුන් මැරිලා අර බන්දුල මල්ලවැගේ කතාව වගේ 60ක් පැළඳගෙන නිසා පණ තියෙන්නේ. 60 අයින් කරපුවාම වැටෙනවා. ඒ නිසා එයාලට ඉඩම දෙන්න ඕන. දැන් බලන්න මේ ලෝභයේ දේශේ මෝහෙන් යුක්ත වීම මමත්වයේ ක්‍රියාව හින්දා මම මගේ ආත්ම හේවත් නිත්සුකාත්ම ක්‍රියාත්මක වෙන්නේ අර ලෝභයේ දේශේ මෝහය තුළ නේද? අනිත් දුක්ඛ අනාත්ම වශයෙන් බලන්න කියන්නේ කියා ඉන්නද? ඒ ක්‍රියාව නොගැනීම නොකිරීම නේද? ඒ නිසා මෙතන තියෙන අර හුලං පුම්බන ප්‍රතිපදාව වෙනකොට හුලං බස්සන ප්‍රතිපදාව. මඤ්ඤමානකෝ බිකු බද්දෝ මාරස් කියන්නේ තවදුරටත් හුලං පුම්බන ප්‍රතිපදාව බලවත් කරන එක. උතක්ජන මාර්ගය, අනුසෝතගාමී මාර්ගය. ඔන බුදුන් වහන්සේ වෙත යන්න පිළිවෙත් පුරන්න පුළුවන් මේ කාරණේ තේරුම් ගත්ත පුද්ගලයාට. ආපහු යනවා පටිසෝතගාමී. හුලං බහින්ද. එතකොට පෘථග්ජනයාගේ ශූන්‍ය නෑ යුක්තයි. නමුත් ශූන්‍ය කරගැනීමේ මාර්ගයේ ගියාපම තමයි මේවා පෙන්වන්නේ මෙතන. මච්චු රාජා අනපස්සයි මරු දකින්න නැත්තේ කවුද කියලා. හැම කල්ලිම සිහිය ඇතුළු සක්කාය දිට්ඨියට නොපැමිණෙන මරු පරදනවා. මච්චු තරෝසියා එතන නොපැනීමෙන් මාරයා පරදිනවා. මාරයා උපාදාන නොවීම මාරයා පරාජය. එහෙනම් මේ මාර්ගය බලන්න පුළුවන් දවසක් එයි. එහෙම බලනකොට මච්චු රාජා නැත උපාදානයට අහු වෙන්නේ නැහැ. ක්‍රියාසිට විතරක් ක්‍රියාත්මක වෙනවයි කියලා කියන්නේ රහතන් වහන්සේලාට. රැකියාවක් ලබා පත්වීම ලබා ගියාට පරිවාස කාලයක් දෙනවා. තව මදි පුරුදු. ස්ථිර නැහැ. වැරද්දොත් ආපහු පුහුණුවට දානවා. ඒ වගේ මේ පරිවාස කාලයක් දෙනවා මාර්ගඵල සෝවාන් ආදී මාර්ගඵල. හරියට වැඩ කරනවද බලන්න. සම්පූර්ණ වුණාම ඔහුට ස්කන්ධ පංචකය මට සහ මට අයිති දේවලින් ශූන්‍යයි. එතකොට පංච උපාදානස්කන්ධ නැහැ, පංචස්කන්ධ විතරයි. නිවන ශූන්‍යයි නෙමේ බුදු සමයේ. පංච උපාදානස්කන්ධේ ලෝභයෙන් දේශයෙන් මෝහයෙන් යුක්තයි. උපාදානය දුරු වෙනකොට ලෝභයෙන් දේශයෙන් මෝහයෙන් ශූන්‍යයි. ඔන්න බුදුදහමේ ශූන්‍යතාවය. ශූන්‍ය වෙනකොට තව දෙයක් තිබෙනවා. ධර්මයට පැමිණෙන්න පුළුවන් වෙනවා. ධර්මයේ සරණ හමු වෙනවා. ඒ ධර්මයේ සරණට යන්න බැරි මේවෙන් යුක්ත නිසා. ලෝභයෙන් දේශයෙන් මොහෙන්. ඒවා ශූන්‍ය වෙනකොට ධර්මයේ සරණ බලපත්‍රය හම්බ වෙනවා. මේ ධර්මයේ සරණකට ජීවත් වෙනකොට බාහිර කාරණාවලට ඔබ අවුස්සන්න කාරණා නැහැ. ලෝභ දේශ මොහ කාරණා. ශූන්‍ය බැවින්. ඉතින් ඔබ බලන්න මේක ඔබේ පෞද්ගලික ජීවිතය තුළ ඔබට බැඳීමක් නැති පුද්ගලයෙකුගේ මරණයට ගිහින් ඔබ සුදු ඇඳගෙන hina වෙවි ඉන්නවා. බැඳීම ඇති පුද්ගලයා අඬනවා වැළපෙනවා. මරණය එකක්. ඇයි අඬන්නේ hina වෙන්නේ දෙකක්? ඒ ඔහුගේ බැඳීමට අනුව නේද අර. දුක් ගෙනත් දෙන්නේ මරණයද? අර ඇඬීම වැළපීම ගෙනත් දෙන්නේ ඔහුගේ බන්ධනයද? ඒක පෞද්ගලික දෙයක් නේ. මේක තමයි තේරුම් ගන්න ඕන. තේරුම් ගත්තම වගකීම් යුතුකම් මැනවින් ඉටු කරයි. බේරගන්නත් බලයි. බෝධි පූජාවට හෝ සල්්‍ය කර්මයට හෝ වෛද්‍යවරයාට හෝ බෙහෙත් වලට මොනවටත් බැරි නම් අඬන එකකුත් නැහැ ආයේ.
සමහරුනේ කියන්නේ ආදරේ පෙන්වන්න අඬන්න ඕනේ කියලා මැරුණාම. අන්නේ බඳු අනුගමනීය ක්‍රියාමාර්ගයක් ජීවිතය තුළ පාවිච්චි කරනකොට දැන් අර අනාගත ඵලයක් උපදින්නට හේතු ඉතුරු වීම තමයි පාපයේ පින ධානය ඔස්සේ කර්ම රැස්වීම කර්ම මාර්ගයේ බවට පත් වෙන්නේ. ලෝභක්කය, දේසක්කය, මෝහක්කය විතර සිදු වෙනවා නම් ඒ කර්මක්කයනේ. එතකොට ලෝභයේ, දේශයේ, මෝහයේ නැවත හට ගන්න හේතු නැහැ. ජීවිතෙන් එහා පැත්තටත් නැවත හට ගන්න හේතු නැහැ. එහෙනම් අපට පැහැදිලිව තේරුම් යන්න ඕන මේ මොහොත අතීතය සමග හවුල් වී වර්තමානයේ වසා අනාගතයට පියවර තබන්න වරදක් කරන බව. අතීතය මලාතීතයක්, නමුත් අපි පණ දීලා ගන්න බව. මමත්වේ. ඒ සිදුවෙන අවස්ථාව අතරකට දෙකකට තුනකට ඉස්සෙල්ලා නිසා අද ඒක සිතුවිල්ලක් පමණයි, ඒකේ සජීවී බවක් නැහැ. මේ සජීවී පුද්ගලයාට වර්තමාන මොහොතේ පණ දෙන්නේ නැතුව යන්න අරින්න. සතිය වුණ එකට තමයි. කන්ති පරමන් තපෝතිතික්කා. තපස අර බලපෑමට ඉඩ නොදී තවන එක, කෙලෙස් තවන එක. තපස් රකින්නවා කියන්නේ ඉඳගෙන ඉන්නවා කියන එක නෙවෙයි බුදුසමේ. අර අතීතයේ බලපෑම් කරලා අහුවෙන්න නොදී එයාට ඉඩ නොදී එයාට ශූන්‍ය වෙන්න බහින කලාවට යන්න. කය ලෝභක්කය, දේසක්කය, මෝහක්කය සෝවාන් සිට අනාගාමි දක්වාම ටික ටික ඡය වෙයි. ඒ ශූන්‍ය වේගන යනවා. දැන් බුදුන් රහතුන්ට ස්කන්ධ පංචකේ තියෙනවා. මම මගේ කියලා කතා කිරීමකුත් තියෙනවා. නමුත් ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, ක්‍රෝධයෙන්, වෛරයෙන්, මමත්වයෙන් ශූන්‍යයි. ඒ නිසා ඒවට ක්‍රියාසිත කියලා කියනවා. අර ස්කන්ධ පංචක කියලා උපාදානස්කන්ධ නැහැ. පංචස්කන්ධා දුක්ඛා නැහැ දැන්. එතෙන්ද යන්න නේද අපිට පාරක් තියෙන්නේ. පාර අනුගමනය කරන්න ඕන නේද? පරණ පාර යන්න දෙන්නේ නැති වෙන්නේ ඒ වළක්වන්න ආරම්භ කළ වැඩි දියුණු කළ පවත්වාගෙන යන්න ආව සතිමත් බව මගින් පාර හරස් කරන්න ඕන. බාධක පමුණවන්න ඕන. ඔන්න ඔබගේ පංච උපාදානස්කන්ධයේ ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන් යුක්තයි. ලෝභයෙන්, දේශයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන් යුක්ත තුන් ශූන්‍ය වෙනකොට පංච උපාදානස්කන්ධේ පංචස්කන්ධේ බවට පත් වෙනකොට ශූන්‍ය වුණාරවා. ඔන්න බුදුදහමේ ශුඤ්ඤතෝ ලෝකං, ශූන්‍ය වශයෙන් බලන්න ඕනදී. මට සහ මට අයිති දේවල් ඊර්ෂ්‍යාව, ක්‍රෝධය, වෛරය, පාපින ධානය, ඒවෙන් තමයි මම හැදෙන්නේ. තේරුම් අරගෙන හැකි හැම අවස්ථාවකදී අනුගමනීය ප්‍රතිපදාවක් තුළින් පටිසෝතගාමී වෙලා ඒ තුළ ඔබට හිමි වෙන්නා වූ සංසුන් සෝය, මේ ලෞව දේශ මොහොනින් දැවෙන ගිනි වෙනුවට සංසුන් සෝයට හිමිකම් කියන්නට අනුගමනීය ප්‍රතිපදාවක යෙදීමට මෙම කරුණු පැහැදිලි කිරීම හේතු වාසනා වේවායි කියන ප්‍රාර්ථනාව කරමින් මම ධර්මානුශාසනාව මෙසේ අවසන් කරනු ලබනවා. පුණ්‍යානුමෝදනාවේදී මෙම උතුම් ධර්ම දේශනාවේ ප්‍රඥා නාලිකාව තුළින් ප්‍රචාර කිරීම සඳහා අලව්ව අබ්බෝවේ විහාරගල දම්සෙවනෙහි පදිංචි විශ්‍රාමලත් පාඨශාලාචාර්යනී කුසුමා ලියනගේ මහත්මිය, ජානකී දියණිය, චින්තක හා චන්දන හේවගේ පුතුණුවන් දායකත්වයෙන් දරා තිබෙනවා. අරමුණු ආදරණීය ස්වාමිපුරුෂයා හා දරුවන්ගේ ආදරණීය පියාණන් වන මීට වසර 9කට පෙර එනම් 2012 නොවැම්බර් මාස 8 වෙනි දින පරලොව සැපත් වූ සාමණේරසිරු ධම්මසේන හේවගේ මහත්මයාගේ ගුණානුස්මරණය වෙනුවෙන් පැවැත්වෙන මෙම සදහම් ධර්ම දේශනෙන් ජනිත වන්නා වූ පුණ්‍ය ශක්තියෙන් එතුමන්ගේ භවගාමී ජීවිතය සුවපත් වේවා. බිරිඳක් වශයෙන් සහ දරුවන් වශයෙන් සෙනෙහබර පියෙක් වෙනුවෙන් කරන්න පුළුවන් පැතුම දෙන්න පුළුවන් සහයෝගය පින් අනුමෝදන් වෙන්න හැකිනම් ධර්මාර්ගයේ නිවැරදි අවබෝධ කරන ගෞරවනීය දේශකයන් වහන්සේටද නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබී ඉහාත්ම වශයෙන්ම නිවන් මඟ පූර්ණේ වේවා.
දෙපාර්ශ්වයේම මියගේ දෙමව්පියන්ටත් වර්ග පරම්පරාවේ පරලොසපත් සියලු ඥාතීහුද මේ පින් අත්පත් කර ගැනීමෙන් ඔවුන්ගේ භවගාමී ජීවිත සුවපත් කර ගනීවා. සුවීවත සිටින මෑණියන් ඇතුළු දෙපාර්ශ්වයේම සියලුම සහෝදර සහෝදරයන්ටත් දූ දරුවන්ටත් තුනුරු මිනිපිරියන්ටත් මේ මොහොතේ ධර්ම ශ්‍රවණය කරන පින්වත් ඔබ හැමටත් උතුම් තථාගත ධර්මයේ අනුගමනීය ප්‍රතිපදාව අටහාගෙන නිවෙන්නට සැනසෙන්නට මංපෙත් විවර කර ගන්නට ලැබේවා. කර්ම සේවේවා. මූල්‍යදායකත්වය දරා ධර්ම දේශනා කරවා ගැනීමෙන් ආරාධිත මාතෘකාවක් යටතේ ගැඹුරු කරුණක් පැහැදිලි කර ගැනීම තුළ ධර්ම දානයක් දුන්නා. පරලොස්සපත් වන්න ඇතු ආන්ට දුන උපහාරයක් ගුණානුස්මරණයක් වේවා. අවශ්‍ය කෙනෙක් නැත්නම් පින් අනුමෝදන් කරන ජීවිත සුවපත් කරගනිත්වා. මතු භවයකදී මිනිසත් බව ලැබ මේ ස්කන්ධ පංචකයේ ශූන්‍යතාවය වටහා ගන්නට ලැබීම තුළින් මගඵල ලබා ගන්නට උන්ට හේතු ආසනා වේවා. ඔබටත් ධර්ම ශ්‍රවණය කළ හැමටත් මෙම කරුණ අවබෝධය තුළ ඉහාත්ම වශයෙන්ම මේ මාර්ගයේ අනුගමනය කිරීම තුළින් ජීවිතය තුළ ලැබිය යුතු උතුම් සැනසීමට හිමිකරුවෙක් වෙන්නට අවබෝධය ලැබේවායි අපද ප්‍රාර්ථනා කරනු. සබ්බිහිතයෝ වජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ බවත් අන්තරායෝ සුඛී දීඝායුකෝ භව. හැම දිනාටම තෙරුවන් සරණයි. මෝහක්ඛයෝ නිබ්බානං